ආදරවන්තයින්ගේ දිනේදී සර්ප්‍රයිස් එකක් දෙනවා කිව්ව මතකයි නේද? ඉතින් ඔන්න ඉතින් සර්ප්‍රයිස් එක ගෙදරට එනකොට ලංකාවේ නිෂ්පාදනයක් නෙවෙයිනේ. ඉතින් ගෙදරට එනකොට ගොඩ බහිනකොට රෑ වුණා. ඉතින් අද දවසේ අපිට ටිකක් ඒ නිසා ඒ ටික ඒ වැඩ ටික ක්ලියර් කරගන්නකම් ෆෝන් ටිකක් ආන්සර් කරගන්නත් බැරි වුණා. ඉතින් ඔන්න සර්ප්‍රයිස් එක ගෙනාවා. ඉතින් මේක කීප දෙනෙක් පාවිච්චි කරා. ඉතින් ඒගොල්ලන්ගේ ප්‍රතිචාර අපි ඉදිරියේදී දෙන්නම්. ඉතින් මේක මං හිතන්නේ මේක තමයි වටිනම නිෂ්පාදනය කියලා මම විශ්වාස කරනවා. මං හිතන්නේ හැම නිෂ්පාදනයක්ම වටිනවා. නමුත් ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මොන නිෂ්පාදනය ගෑවත් සුදු වෙන්නේ නෑ කියන එක. ඉතින් ඔන්න ඒක බොරුවක් කරන්න, ඒකට චැලෙන්ජ් කරන්න නිෂ්පාදනයක් ගෙනල්ලා තිනවා. මොකද ගොඩක් අය කිව්වා කොලජන් එක හැමෝටම ගන්න බෑනේ, මිලෙන් අධිකයිනේ, ටිකක් මිල වැඩිනේ. ඉතින් ඒ නිසා මෙන්න සර්ප්‍රයිස් එක. ඉතින් මෙන්න සර්ප්‍රයිස් එක ඔයගොල්ලන්ට ගෙනාවා. ඉතින් මේක මේ වෙනකොටත් පාවිච්චි කරා කීප දෙනෙක්. ඉතින් ගොඩාක් හොඳ ප්‍රතිචාර තියෙනවා. ඊට අමතරව මම පාවිච්චි කරා. මම කොලජන් එක යූස් කරන හින්දා ගොඩක් වෙලාවට අර මම කොහොමද දැන් පාට වෙලා ඉන්නේ කොලජන් එක නිසා. ඉතින් නමුත් ඒත් මට හිතා ගන්න බැරි වෙනසක් වුණා. මොකද මං ඔයාලට කිව්වා මං නිදි මරන හින්දා මගේ ඇස් වටා කළු වීම මේවා තිබ්බා කියලා. මාරම නිෂ්පාදනයක් මේක. මේක ඇත්තටම මං ඔයාලට පෙන්නන්නම්. මෙන්න අපේ අලුත්ම නිෂ්පාදනය. ඉතින් ඒ වගේම මම මෙහා ඉස්සෙල්ලා පෙන්නන්නම්. මේක පාවිච්චි කරපු කෙනෙක් පාට වෙන්නේ නෑ කිව්වොත් මම එයාට ගිෆ්ට් එකක් දෙනවා. මොකද මේක අනිවාර්යයෙන්ම පාට වෙන නිෂ්පාදනයක්. මොකද හේතුව මේකේ තියෙන අන්තර්ගතය සහ මේක නිෂ්පාදිත රට මේ හැම දෙයක්ම. ඉතින් ඒ නිසා මෙන්න මේ පාට තමයි ක්‍රීම් එක තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි ක්‍රීම් එක තියෙන්නේ. මම මේක පාවිච්චි කරන එක. ඒ නිසා හිතන්න එපා ඔයගොල්ලන්ට හම්බ වෙන මේක කට පොරවලා හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ක්‍රීම් එක තියෙන්නේ. මෙන්න මේ පාටට කිසිම බ්ලීචින් අඩංගු නැත. ඉතින් මං ඔයාලට ආලේප කරලා පෙන්නන්නම්. මට නාස්ති කරන්න දුකයි ඇත්තටම. මේක නම් ඇත්තටම මැජික් එකක් වගේ ක්‍රීම් එකක්. මොකද අපි ගොඩාක් කළු කෙනෙක්ටයි පාටින් ටිකක් අඩු කෙනෙක්ටයි මේ සියල්ලටම දීලා බැලුවා. මේක වගේ නිෂ්පාදනයක් මට ඇත්තටම මීට කලින් හම්බෙලා නැහැ. මොකද අපේ බ්‍රයිට්නින් ක්‍රීම් එක තියෙනවා. බ්‍රයිට්නින් ක්‍රීම් එක ඔයගොල්ලෝ මාසයක් වගේ කාලයක් පාවිච්චි කරන්න ඕන ඔයගොල්ලෝ පාට වෙන්න. දැක්ක දුරා ගන්න විදිය. ඔන්න ඔයගොල්ලෝ බලන්න. මෙන්න මේ විදිහට. ඉතින් මේක ගෙන්න ගන්න තමයි මෙච්චර කට්ටක් කෑවේ. මොකද මේ රෑ වෙනකම්ම ෆෝනුත් ආන්සර් කරගන්න බැරුව අද. ඉතින් අපි මොකද මුලින්ම ගෙනාව නිෂ්පාදනය පොඩ්ඩයි. ඉතින් ඒ ටික අපි ප්‍රී ඕඩර් කරගෙන මොකද කට්ටිය ගොඩක් කතා කරලා කියන අක්කේ ඉක්මනට සුදු වෙන එකක් දෙන්න අපිට කියලා. මොකද වෙඩින් එක ළඟ ළඟ අය ගොඩක් මහන්සි වෙනවා, අවු යනවා. මේවත් එක්ක එයාලගේ හැම ඒගොල්ලන්ට ඉක්මනට පාට කරගන්න ඕනේ. ඔන්න ගෙනාවා. මේක ඇත්තටම මේක ගැන මට කියන්න වචන නෑ. මොකද මම මේක ගැන දන්නවා. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට පුළුවන් ඔන්න අලුත්ම ඇරබික් වයිට්. ඇරබික් වයිට් කිව්වහම ඔයගොල්ලෝ දන්නවා මම මොකක් ගැනද කතා කරන්නේ කියලා. ඉතින් මේක ඇරබික් වයිට් ක්‍රීම් එක. ඔන්න අද ඉඳලා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඇරබික් වයිට් එක සති දෙකයි. සති දෙකක් ඇතුළත අනිවාර්යයෙන්ම ඔයාලව පාට වෙනවා. මේකේ බ්ලීචින් පොඩ්ඩක්වත් අඩංගු නෑ. අපේ නිෂ්පාදන එකකවත් අපි බ්ලීචින් අඩංගු දේවල් ගන්න නෑ. ඔයාලා දන්නවද අපි අර ඉන්ජෙක්ෂන් එකක් ගැහුවම කෙනෙක්ගේ අතුරු ප්‍රතිඵල තියෙනවනේ ඇත්තටම. ඉතින් එහෙම නැතුව ලස්සනට පාට වෙන්න, ලස්සනට සුදු වෙන්න. ඔයාලට ඕන සුදු වෙන්නනේ. ලස්සනට සුදු අර බිත්ති වගේ නෙමෙයි. ඔයාලට තේරෙනවද මගේ වෙනස? මම මේ දවස් ටිකේම ගෑවේ මේක. මොකද මම අනිත් අයට දීලා ඇත්තටම මමත් පාවිච්චි කරනවා. ඉතින් එතකොට මම දන්නවා ඒකේ ප්‍රතිඵල. මේකට පාට වුණ නැත්තම් තෑග්ගක් දෙනවා මම දෙනවා මම. හරි. ඊට පස්සේ තවත් තියෙනවා මං කිව්වනේ සර්ප්‍රයිස් එකක් කියලා. මෙයාව දන්නව නේද කට්ටිය? විටමින් C soap එක. මෙයා ජනප්‍රියයි කොහොමද ඔයගොල්ලෝ අතර? මෙන්න ආවා. මෙන්න ආවා විටමින් C. මොකද ගොඩාක් අය ඉල්ල ඉල්ල හිටියා. ඔන්න දැන් පර්චේස් කරන්න පුළුවන්. නමුත් පොඩි වෙලා අපිට දැන් ස්ටොක් එක තියෙන්නේ පොඩි ප්‍රමාණයක්. ඉතින් ඒ නිසා කට්ටිය ඉක්මනට කෝල් කරලා ඔන්න ගන්න පුළුවන්. ඔන්න ආවා. පාවිච්චි කරපු අයත් ඉන්නවා. ඉතින් විටමින් C soap එකේ ෆේස් වොෂ් එකත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මං හරි ආදරේ මේවට ළමයින්ට වගේ. මොකද හේතුව මේගොල්ලෝ ඔයගොල්ලෝව ලස්සන කරාම මිනිස්සු මට දෙන පිං ඒවා මට වචනෙන් නිම කරන්න බෑ ඒ ආදරේ. ඉතින් ගොඩාක් ස්තුතියි. අදත් ගොඩාක් කට්ටිය කතා කරා. අද කෝල් කීපයක් ආන්සර් කරගන්න බැරි වුණා අපිට. මේ ටික ගේන්න ඕන නිසා. ඉතින් ගොඩාක් ස්තුතියි මේ දෙන ප්‍රතිචාර වලට. ඔන්න ආවා විටමින් C face wash එක. ඊට පස්සේ ඇරබික් වයිට්. මේක සති දෙකකින් ඔයාලා පාට වෙනවා. මොකද මම වගකීම ගන්නවා, මම අත්දැකීමෙන් දන්නවා. මොකද ගොඩාක් අය අපිට ඉල්ලීමක් කරා. කොලජන් එක කොහොමත් පාට වෙනවනේ ඔයගොල්ලන්ගේ. නමුත් ටිකක් අර ඒක හැමෝටම ඒක කොලජන් මාසෙකට ඔයගොල්ලන්ට 23,000ක් යනවා. නමුත් ඒක හරිම හොඳ නිෂ්පාදනයක්. ඔයගොල්ලෝ මුළු ඇඟම පාට වෙනවා. නමුත් ගොඩක් අය ඉන්නවා සමහර අය ක්‍රීම් එකක්, ඒ කියන්නේ ක්‍රීම් වර්ග භාවිතා කරලා පාට වෙන්නේ නෑ කියන අය. ඉතින් අනිවාර්යයෙන්ම මේක පාවිච්චි කරොත් ඔයාලා අනිවාර්යයෙන්ම පාට වෙනවා. ඒකට මම වගකීම් බාර ගන්නවා. ඉතින් ඔන්න ඔයාලට ඔෆර් එකක් තියෙනවා, ඩිස්කවුන්ට් එකක්. වැලන්ටයින් එකට අපි හිතාන් හිටියේ සති දෙකක් දෙනවා කියලා. ඒ වුණාට අද පරක්කු වෙච්ච හින්දා මේ ටික ලංකාවට එන්න පරක්කු වෙච්ච හින්දා මොන්න ඔෆර් එක අද ඉඳන් ඩිස්කවුන්ට් එක දෙනවා ඔයගොල්ලන්ට සති තුනක්. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේක පැකේජ් එකක් විදිහට. මොකද හේතුව මේ ෆේස් වොෂ් එක අපේ විටමින් C soap එක ඇත්තටම කියනවා නම් මේකට හුරු වෙච්ච අය මේක දිගටම ගන්න පුළුවන්. මොකද දැන් අපේ ගොඩක් අය විටමින් C soap එකට හුරු වෙලා ඉවරයි. නමුත් විටමින් C soap එකට වඩා තුන් ගුණයකින් ඔයගොල්ලෝගේ හම පිරිසිදු කරනවා, හම ක්ලෙන්ස් කරනවා වගේම හම පාට වෙනවා. ඉතින් මෙන්න මේකේ හම පාට, මොකද මේකේ අන්තර්ගතයන්ට වඩා මේකේ අන්තර්ගතයන් අඩංගු වැඩි. මේකේ මොකද අලුත් වෙලානේ තියෙන්නේ. ඉතින් ඒ නිසා මේකේ අන්තර්ගතයන් කිහිපයකින් වැඩි වෙලා තියෙනවා. මේකෙන් ඔයගොල්ලෝගේ හම පාට කරනවා. ඒ වගේම මෙන්න මෙයාගෙනුත් හම පාට වෙනවා. මේ දෙක පාවිච්චි කරන, මේ දෙක පාවිච්චි කරන්න අනිවාර්යයෙන්ම. ඉතින් මේක වෙන්නේ මං මිල කියන්නම් ඔයගොල්ලන්ට WhatsApp පණිවිඩයක් දාන්න. මෙන්න අලුත් දෙන්නෙක් ගෙනල්ලා දුන්නා. ඔන්න මං හිතනවා ඔයගොල්ලන්ට ඒකේ වෙනස අනිවාර්යයෙන්ම තේරේවි කියලා. එහෙනම් කට්ටියටම සුබ දවසක්. ඔන්න සර්ප්‍රයිස් එක දුන්නා. ඉතින් ඔයගොල්ලන්ට වෙන වෙනමත් ගන්න පුළුවන්. නමුත් ලොකු ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා දෙකම එකට ගත්තොත්. මෙන්න මේක තමයි සර්ප්‍රයිස් එක. ඉතින් උදේ ඉඳලා අහනවා කෝල් කරලා කෝ සර්ප්‍රයිස් එක කියලා. සර්ප්‍රයිස් එක දෙයියනේ අරගෙන එන්න බැහැ. ලංකාවේ නිෂ්පාදනයක් නෙවෙයිනේ ඉතින්. හරි එහෙනම් කට්ටියටම සුබ දවසක් සුබ රාත්‍රියක්. ආදරවන්තයින්ගේ දිනේ එක දවසකට විතරක් සීමා කරන්න එපා. ආදරය කියන දේ මං හිතන්නේ හැමදාම තිබිය යුතු දෙයක් සහ මේ වෙලාවේ කියන්න කැමති අපිත් එක්ක අත්වැල් බැඳගත්ත හැමෝටම ගොඩක් ස්තුතියි. ඔයගොල්ලෝ කෝල් එකක් ගන්නකොට මට හරිම ආසයි දෙන්නේ ඉස්සෙල්ලාම අනේ අක්කි ඔයාට කොහොමද කියලා. එහෙම නැතුව අනේ අක්කි මට ක්‍රීම් එකක් දෙන්න. එහෙම කියන්නේ නෑ. ඉතින් ඒ වගේම පාවිච්චි කරපු අයටත් ස්තුතිවන්ත වෙනවා. මොකද ඒ හැමෝම අපිට හරිම ලස්සන, ඒ කියන්නේ පාවිච්චි කරලා ලැබෙන ප්‍රතිඵල ඔයගොල්ලෝ රෙකෝඩින්ග්ස් විදිහට අපිට එවනවා. ගොඩක් ස්තුතියි, ගොඩක් ආදරේ ඒ විශ්වාසයට. මං මාරම සතුටෙන් ඉන්නේ මේ දවස් ටිකේ. හේතුව ඒ ප්‍රතිචාර මොකද ඩිටොක්ස් එක ඔයාලව කෙට්ටු කරලා තියෙනවා. කොලජන් ඔයාලව කලර් කරලා තියෙනවා. මොකද කොලජන් ගොඩාක් ලංකාවේ තියෙනවා. 2000 ගානට 1000 ගානට කොලජන් නෑ ඔරිජිනල්. ඉතින් ඔයගොල්ලන්ට අපෙන් පුළුවන් කොලජන් එක ගන්න. ඒ වගේම අපේ අලුත්ම මට නම් අලුත් නෑ. ඉතින් විටමින් C face wash එකයි ඇරබික් වයිට් මේකට ඔයාලව සුදු කරන එක කාටවත්ම නවත්තන්න බෑ. බ්ලීචින් පොඩ්ඩක්වත් අඩංගු නෑ. මොකද බ්ලීචින් කියන්නේ ඔයාලට සුදු කරන්න තියෙන අඩුම කිසිම වැඩක් නැති අන්තර්ගතයක්. ඉතින් අපේ නිෂ්පාදන කිසිම එකක බ්ලීචින් අඩංගු නෑ. ඉතින් ඔන්න ඔයාලට මිලදී ගන්න පුළුවන් ඇරබික් වයිට් එකයි විටමින් C face wash එකයි දෙකම එකට හම්බ වෙනවා. මේකත් යන්නේ බ්‍රයිඩල් පැක් එකක් විදියට. අපේ කලින් බ්‍රයිඩල් පැක් එකේදී ඔයාලට ඇඩ් වුණා මෙන්න මේ අපේ බ්‍රයිට්නින් ක්‍රීම් එක. මොකද බ්‍රයිට්නින් ක්‍රීම් එක ඇත්තටම මාසයක් වගේ කාලයක් අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනේ. නමුත් මෙයා ඊට වඩා ෆාස්ට්. ඒකට ප්‍රධානම හේතුව මෙයාගේ තියෙන අන්තර්ගතය. බලන්න මේක දැක්කමත් එහෙම මාරම සුවඳයි. අර පිටි වගේ ක්‍රීම් එකක් නෙවෙයි ඇත්තටම. හොඳ සුවඳක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න අද ඉඳලා මේගොල්ලෝ ඔයාලගේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මුල ඉඳන්ම මම කවදාවත් සාමාන්‍ය බොරුවක් කියන්න මට උවමනාවක් වෙන්නේ නෑ. හේතුව නිෂ්පාදන විකුණන එක නෙවෙයි ඇත්තටම මගේ ආසාව. මට ආස ඔයගොල්ලෝ ලස්සන වෙනවා දකින්න. මොකද ගොඩාක් වයිෆ්ලා කතා කරලා කියනවා, හස්බන්ඩ්ලා කියනවා දැන් එයා හරි කෙට්ටුයි, හරි ලස්සනයි කියලා. ඉතින් ඒක මට මං හිතනවා ආශිර්වාදයක් වේවි කියලා. ස්වභාව ධර්මයේ කියන දේ අපි හරි දේ දුන්නොත් හැමදාම අපිට උත්තර විදිහට හම්බෙන්නේ හරි දේවල්. මිනිස්සුගේ නරක කාලවල් තියෙනවා, හොඳ කාලවල් තියෙනවා. නැවතත් ඉල්ලීමක් කරන්න තියෙන හැමතිස්සෙම හැමෝටම හොඳ දෙයක් කරන්න. ජීවිතේ ඒතකොට සාර්ථක වෙන එක කාටවත් නවත්තන්න බෑ. එහෙනම් සුබ දවසක් හැමෝටම..